මතක තියාගන්න ළමයි, හම්බ කරන්න හරි අමාරුයි. වියදම් කරන්න ලේසි, හම්බ කරන්න අමාරුයි. ඔයාලට ඕක තේරෙන්නේ නැහැ. ඔයගොල්ලෝ වියදම් කරන එක නේ කරන්නේ. ඔයගොල්ලෝ හම්බ කරනවද? නිකන් කල්පනා කරන්න එකපාරට ඒක ඇහුවට පස්සේ මතක් වුණේ. ඔයගොල්ලෝ කරන්නේ මොකද්ද? ඔයාලා වියදම් කරන එක කරන්නේ. මිනිස්සුන්ට එක එක කතා කියන්න පුළුවන් ළමයි. ඩොක්ටර් කෙනෙක් සමහර කට දැන් සාමාන්‍ය හිතන්නකෝ අර ඇස් සම්බන්ධව, මොකද අයි සර්ජරි, අයි සර්ජන්ලා ඉන්නේ. ඇහැක සාමාන්‍යයෙන් ඔපරේෂන් එකක් කරන්න අඩුම ලක්ෂ 5ක් 6ක්වත් ගන්න ඕනේ. විනාඩි 20යි 30යි විනාඩි 30ක් පැයක් ඔය වගේ වෙලාවක් නෑ යන්නේ. දැන් මිනිහෙක් කෑක් ගහ කියනවා යකෝ විනාඩි 30යි මගේ ඇහැ එහාට මෙහාට කරලා ලක්ෂ 5ක් ගත්තා කියලා. ඒ කියන්නේ ඇහැක ඔපරේෂන් එකක් වගේ දෙයක් කරන්න පුදුමාකාර ඉවසීමක් තියෙන්න ඕනේ. පුදුමාකාර සංයමයක් තියෙන්න ඕනේ. ඔළුව වෙහෙසන එක කොහොමත් කරන්න ඕනේ. ඒක ඒ මනුස්සයාට පුළුවන්. පුළුවන් වෙලා තියෙන්නේ කොහොමද? අවුරුදු ගාණක් ලැබිච්ච පළපුරුද්දෙන්. ඒ ඔක්කොමත් එක තමයි අර චාර්ජ් කරන්නේ. ඉතින් සමහර ගෝතයෝ කෑ ගහනවා අම්මෝ වැඩි හෙන ගහන්න එපා කියලා කෑ ගහනවා, හූරන් ගහනවා ඕවා කියන්නේ. එහෙම එකක් නෑ. තමන් කරන සේවයට මිලක් තමන් නියම කරන්න ඕනේ. ඔයගොල්ලොත් මතක තියාගන්න, ඔයගොල්ලෝ හොඳට ඉගෙන ගන්න, සල්ලි හම්බ කරන්න, සැප විඳින්න ඕනේ. තමන් කරන සේවයට මිලක් නියම කරන්න. කිසිම දෙයක් නිකන් කරන්න එපා, අගයක් නෑ..